මතක තියාගන්න මෙන්න මේ කැලේ ටික පරණකෙන් ගලවලා ඔයගොල්ලෝ හයි කරගන්න ඕනේ අනිවාර්යෙන්. මෙතන ටිකක් නම් තිබ්බේ නැහැ මේ බයික් එකේ. මේ ස්ටිකර් එක මෙතන තියෙන ප්‍රොටෙක්ටිව් ලේයර් එකක්. මේක ඔයාලා මේ තියන්නේ ගැලවිලා මේක මේ බයික් එක හයි කරගන්නකම් ගලවන්න තියෙනවා නම් හොඳයි. මොකද එතකොට ස්ටිකර් එක ඩැමේජ් වුණොත් ඒකට ඩැමේජ් නොවි තියෙන තමයි මේක හයි කරලා අලවලා තියෙන්නේ. ඒක නිසා මේක අන්තිමට මේක ගලවද්දි මෙහෙම පස්සට එක පාරට අදින්නේ නැහැ. මෙතන මේ ඔයගොල්ලන්ට පේනවා ඇති පිටිපස්සේ කවුලුව ලොකෝයි ඉස්සරහ කවුලුව හීනි. මේකෙත් එහෙමයි. මේක මෙන්න මේ හරියෙන් ඇතුළට දාලා ඉස්සරහට තල්ලු කරන්න තමයි තියෙන්නේ. එතකොට තමයි මේක හරියට ඉන්ස්ටෝල් වෙන්නේ. මෙන්න මෙහෙම දැම්මා. මම ආයි පාරක් මේක ඔයගොල්ලන්ට හයි කරලා ගලවලා පෙන්නන්න. මෙහෙම තද කරා පොඩක් පස්සේ තියෙන්නේ ඉස්සරහට තල්ලු කරනවා. ඔන්නෝමයි හයි වෙන්නේ. හයි ගලවන්න උනා පස්සට ඇද්දා ගැලෙවුවා. ඒක නිකම්ම එළියට අදින්න එපා. මේ පැත්තත් ඒ විදිහටම තමයි. මෙන්න මේ ක්ලිප්ස් තියෙන පැත්ත මුලින්ම මෙහෙම දාගන්න. ඊට පස්සේ මේ පල්ලෙහා ලොක් එක මෙහෙම පන්න ගන්න. ස්ටෑන්ඩ් එක තිබ්බම කරදරයි. මේව ඇතුළට දැම්මා. ඊට පස්සේ තල්ලු කරා. ඉස්සරහට තල්ලු කරා. හරිම ලේසි.